හායි ගයිස්, ඉතින් අලුතෙන් ආව වීඩියෝ එකක් අරන් ආවා ඉතින් ගයිස්. ඉතින් අද නම් අරන් ආවේ ගයිස් ඉතින් ඇකවුන්ට් වීඩියෝ එකක් තමයි ඉතින්. ඉතින් අපි එහෙනම් ඉතින් මෙතනින් ඇකවුන්ට් ලොග් මේ ප්‍රොෆයිල් එකෙන් පටන් ගමු. ප්‍රොෆයිල් එකෙන් පටන් ගත්තොත් එහෙම අපිට ප්‍රොෆයිල් නම් මං තියෙනවා ගොඩක් සීසන් පහේ ඉඳන් දාපු නිසා මේ ප්‍රොෆයිල් ටිකම තියෙනවා. මේ සමහර ප්‍රොෆයිල් නම් මං තාම දාලත් නෑ මේ එකට. මේ ඔක්කොම තාම ප්‍රොෆයිල් තියෙනවා මං එක එක දාලා පෙන්නන්නම් ගොඩක් වෙලා ගයිස්. මේ සීසන් 10 PR legend ගැහුවාම හම්බෙන එක. මං දාලා තිබ්බ නම් මතක නෑ ගයිස්. මේ එකක් තියෙනවා මේ ලෙවල් 50 ගැහුවාම හම්බෙන එක මේ සීසන් පහේ. මේ සීසන් පහේ එක. ඔන්න අරක දාලා තියමු අපි දම් පාට එක. ඊට පස්සේ මේ ෆ්‍රේම් වලට ගියාට පස්සේ ෆ්‍රේම් මෙන්න මෙතනක් තියෙනවා මේ මේකයි මේ මේක මේ ඊට පස්සේ බැනර් නම් ඉතින් ගොඩක් තියෙනවා ගයිස්. ඉතින් මං දන්නේ නැතුව සීසන් පහේ ඉඳන් මේ බැනර් තියෙන්නේ. තව ලෙජන්ඩ් පහක් ගැහුවාම හම්බෙන එකක් තියෙනවා. මේවා නම් ඉතින් හම්බෙන ඒවා. මේවා නම් PDA කාලේ ඒවා. PDA කාලේ ඉඳන් එන ගොඩක් ඒවා ගොඩක් තියෙනවා ගයිස්. ඊට පස්සේ මේ අර ඔච්චර තමයි ඉතින් ගයිස් ඉතින් ඔතන නම් කතා කරන්න තියෙන්නේ ගයිස් ඉතින්. ඉතින් අපි මේකෙන් එහෙනම් බැක් වෙමු ඉතින් මෙතනින්. ඔතන නම් ගයිස් ඉතින් ඔච්චර තමයි ඉතින් කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි ගන් පැත්තට යන්. ඉතින් ගන් පැත්තට ගියොත් එහෙම NA40 එකේ තියෙන ඉතින් ගයිස් ෆ්‍රී හම්බෙච්ච ගන් ඉවෝ ගන් එකක් වගේම ලස්සනයි. MP40 ඉතින් PDA කාලේ හම්බෙච්ච ගන් එකක් තියෙනවා ගයිස් ෆ්‍රී හම්බෙච්ච. තව මේකත් නිකන් බයි කරලා ගත්ත එකක්. ඊළඟට ඉතින් ගයිස් පිස්ටල් එක නම් නෑ. මේ ක්‍රිකට් වල ලීඩ් එකෙන් හම්බෙන්න කලින් හෙලොවින් එකට හම්බෙච්ච ඔරිජින් ස්කින් එක. වෙක්ටර් එක නම් ගයිස් ඉතින් ටොප් කරලා මුඩ් ගත්තේ නෑ ගයිස්. ඉතිමේ ෆ්‍රී හම්බෙච්ච එක. AK47 නෑ ගයිස් මේක මේ ටොප් කරපු ගමන් හම්බෙන එක් ගන් එක. මේක නම් ස්ටෝර් එකේ තියලා ගත්ත ගයිස් ඉතින්. මේක සුපර් සේල් එකකින් ගත්ත එක. මේකත් සුපිරියෙන්. මේ ඩෙසර්ට් එක නම් ස්කින් එක නෑ. මේක නම් බයි කරලා ගත්තේ. මේකයි මේකයි නිකන් හම්බුනේ. මේක බයි කරලා ගත්තේ. මේකත් මේ නිකන් හම්බුනේ ගයිස් පේඩේ කාලේ. මේවත් මේ නිකන් හම්බෙච්ච ඒවා ගයිස් මේව නම්. මේක නම් මං බයි කරලා ගත්තේ ගයිස්. මේක නිකන් හම්බෙන්නේ ගයිස්. මේ ටිකම නිකන් හම්බෙන්නේ. ඔකත් නිකන් ගයිස්. මේක නම් මේකත් නිකන් මේක නම් මේ බයි කරලා ගත්තේ මේක. ඕක නම් ඔක්කොම ටික බයි කරලා ගත්තේ මේ ඔක්කොම ටික. මේක VSS එකේ මේක බයි කරලා අනිත් දෙකම ෆ්‍රී හම්බුණා ගයිස්. මේක නම් ස්ලිප් පාස් එක හම්බෙච්ච ගන් දෙකක් නිකන් කනාට හම්බෙච්ච ගන් දෙකක්. මේ වලට නම් නෑ මේකටත් නෑ ස්කින් එක. මේක නම් දෙකක් තියෙනවා රිලෝවර් එකෙන්. රිලෝවර් එකේ දෙකක් තියෙනවා. මේකෙත් තුනක් තියෙනවා මේ MCX එකට. ෆැල් එකේ නම් ගොඩක් තියෙනවා ගයිස්. ඉතින් මේ ඔක්කොම ෆ්‍රී හම්බෙච්ච ඒවා තමයි ඉතින්. කා නයින් එකෙත් මේ පරණ දෙක තුනක් තියෙනවා. මේවා නම් ගත්තේ ඒවා මේවා මේකයි ෆ්‍රී. මේවා ගත්තේ ඒවා. මේවා නම් මේ ස්පින් කරලා ගත්තා. මේකත් ස්පින් කරලා ගත්තේ. මේකත් මේ කනාවට ආවේ. මේකත් ස්පින් කරලා ගත්තේ. මේ නම් ස්ට්‍රීට් පාස් එකකින් ආපු ඒවා. ආයේ මෙතනින් පස්සේ නම් ස්කින් නෑ ගයිස්. ඔච්චර තමයි ඉතින් එතන. අපි ඉතින් කැරක්ටර් ස්කින් වලට ගියොත් ගයිස් ඉතින් ස්ට්‍රීට් පාස් එකකින් මේක හම්බුණා. මෙන්න මේක. ඊට පස්සේ එමාගේ එක ගත්තොත් එහෙම එමාගේ මේක තියෙනවා, මේ රෝස පාට එක තියෙනවා. තව අනිත් අය මේ වෙන ෆ්‍රී හම්බෙන්නේ. ඊට පස්සේ ඉතින් ගයිස් ඒ තැන ගත්තොත් එහෙම ස්ක්විඩ් ගේම් එක අප්ඩේට් එකෙන් තමයි ඒ තැනදී මේ එක හම්බුනේ. ඊට පස්සේ මෙන්න මේක නම් මං ඩවුන්ලෝඩ් කරලා නෑ ගයිස්. ඒක තමයි තියෙන ප්‍රශ්නේ, පොඩි අවුලක් තියෙන්නේ. ඒක ඩවුන්ලෝඩ් කරලා නෑ මේ. ඊට පස්සේ ගයිස් ඉතින් වෝල් කී ගියොත් එහෙම වෝල් කී මේක තියෙනවා ගයිස්. මේක මෙයා නම් ගොඩක් තියෙනවා මේ සොම්බි කාලේ ආපු මේ ටික ස්ලිප් පාස් එකේ එකයි PD කාලේ ෆ්‍රී හම්බෙච්ච එකයි. තව මේකේ වැල් එකේ මේ ස්ක්විඩ් ගේම් එකේ හම්බෙච්ච එකක් තියෙනවා ගයිස් ඉතින්. ඉතින් ගයිස් ඉතින් තව තව හෑන්ඩ්ගේ මේක තියෙනවා ගයිස්. මේක නම් ඉතින් ස්ක්‍රීන් පාස් එකකින් තමයි හම්බුනේ, සුපිරියම තමයි ඉතින් ගයිස්. එහෙනම් ගයිස් ඉතින් ඔච්චර තමයි ඉතින් ගයිස් මේ මේල් එකෙන් ටැග් එකකුත් ලැබුණා. හරි ඔච්චර තමයි ගයිස් ඉතින් කතා කරන්න තියෙන්නේ ඉතින්. එහෙනම් ඉතින් අපි අදට ගිහිල්ලා එන්නම් ගයිස්. ඉතින් අපිව සබ් කරලා නැත්තම් සබ් කරලා ෂේප් එකේ තියාගන්න අපි 1K ගාන පොඩි සපෝට් එකක් දෙන්න. 1K කෙරුවට පස්සේ කෙලින්ම ඔයගොල්ලෝ ලයිව් දෙන්නම් ගැම්මටම. එහෙනම් ගයිස් ඉතින් අපි ගියාම බයි..